ටික දුප්පත් කෙල්ලෙක් පුංචි කුමාරයෙක්ට ආදරේ කළා. ඊට පස්සේ ඒ ආදරේ ඒ කෙල්ලගේ ජීවිතේම වුණා. මේ ජීවිත කතාවේ 11 වෙනි දිගැරුමයි. සුනන්ද අලුතින් ගන්නා වාහනයට කල්බදු පාසුකම් ලබා දෙන්නේ සක්විති සේවය කරන ෆිනෑන්ස් සමාගමනි. ඒ සක්විති අනුමත කළේ එදා සුනන්දට කතා කරන මොහොතේය. මේ කතා කරන්නේ ප්‍රියංවදා විවාහ වන්නට ඉන්න කොල්ලා බව සක්විති දැනුන්නේ නැත. වාෂා ඉන්නේ සුනන්ද විවාහ වන ප්‍රියංවදා සමගම බව සක්විති දැනුන්නේද නැත. දන්නවනම් ඒ රෑම සක්විති අණ්ඩාදුපුරයට එන්නේය. ඒ සතිය සඳුදම සුනන්ද සක්විතිට කතා කළේය. ඒ ණය පහසුකම අනුමත කළාට ස්තුති කරන්නටය. සක්විති සර් නේද? ඔව්. සර් මම සුනන්ද. සුනන්ද සෙනිවිරත්න. අණ්ඩාදුපුරේ කැබ් සර්විස් එකේ. එච්චර විස්තර වුණ නෑ කොල්ලෝ. මං ඔබව දන්නවා. අනේ සර්, අද ලීස් එක අනුමත කරලා ඉවලා තිබ්බා. මං සර්ට ස්තුති කරන්න කතා කළේ. මේ වෙලාවේ ඒක මට ලොකු උපකාරයක්. සිය ගණනකට ලීසින් පාසුකම් අනුමත කර දී ඇත. ඒත් කවුරුවත් ස්තුති කරන්නේ නැත. වැඩේ කෙරුණු පසු සමාගම තමතකය. ඉන්පසු ඔහු පිටපස එළවන්නට වෙන්නේ සමාගමටය. හරි සුනන්ද, වැඩේ කරගෙන යන්න. සර් මේ පැත්තේ ළඟදී වෙන්නේ නැද්ද? හිටපු ගමන් එනවා සුනන්ද. ළඟදී අපි ඇවිත් ගියා. අනේ, වෙලාවක නෝනා එක්කම එන්න සර්. හරි හරි සුනන්ද, මං එනකොට කියන්නම්. සර්ට ආයෙත් ස්තුතියි. මං හෙට අනිද්දා මැරි කරන්නත් ඉන්නේ සර්. සර් ළඟපාතක උන්නනම් වෙඩින් එකට එන්න කියලා. ආවම් බැරිය නෝනව බලාගන්න. උඹ හැදියන් ඉස්සෙල්ලා. හොඳමයි සර්. මං කොළඹ ආවම සර් හම්බ වෙන්න එන්නම්. සුනන්ද දුරකතනේ තිබ්බේ එසේ කියාය. ප්‍රියංවදා සුනන්දට කෑම රැගෙන ආවේ මොහොතේය. මං හින්ද වෙච්ච කරදරයක්. සුනන්ද කෙල්ල දෙස බලාගෙන කීවේය. කරදරයක් නම් තමා. පද්ද පද්ද ප්‍රියංවදා කීවාය. ඒත් ඒ දෑස් වලින් ආදරේ ගලයි. කුණුවෙම්ම තියෙනවා සුනන්දයි, දැන් මම කන්න. බත් පැකට් වල පරණ බත් කාපු මට ඉතින් රහට උණු බත් කටක් කන්නත් වාසනාව තිබ්බා එනම්. ඒ වචන වලට ප්‍රියංවදා ආසය. හැම පිරිමියෙක්ම එහෙම කෘතගුණ කියන්නේ නැත. කාටද සුනන්දයි කොළඹාවම හම්බ වෙනවා කිව්වේ? මේ ගෑනු ළමයෙක්ට. සුනන්ද යටසින් බලා කීවේය. ආ, ඇත්තද? මට ඉතින් හම්බ වෙන්නේ ඉන්නේ එක ගෑනු ළමයානේ. කතා කළේ කොළඹ ෆිනෑන්ස් එකේ සර් කෙනෙකුට. ඒ සර් තමා මට මුලින්ම වාහන දෙක ගන්න උදව් කළේ. මං පිළිවෙලට ලීස් එක ගෙව්වා. මුල් කාලේ හරි අමාරු නා නංගි. සමහර දවස්වල කන්න බොන්න සල්ලි නෑ. ඒත් ලීස් වාරිකේ ගෙව්වා. සර් අද මට තව වාහනයකට ලීස් එක අනුමත කළා. කතා කරලා දැන් මම ස්තුති කළා. කතා කරපු එක හොඳයි. ඒ සර් අණ්ඩාදුපුරේ ආපු වෙලාවක අපි කෑම ටිකක් එහෙම දෙමු නංගි. ඒක මොකද්ද? මං යන්නම් සුනන්දයියේ, වැඩනේ. කැබ් සර්විස් එකට එක දිගටම ඇමතුම් ගලාගෙන එයි. වැව් මාළු වෙලා ආසයි කිව්වනේ. අද හදලා තියෙන්නේ තුඹ කරවිල සම්බෝලයක් තියෙනවා. ඔක්කොම කන්න හොඳේ. ප්‍රියා, හවස බඩු ටිකක් ගන්න යන්න.
බඩු කිව්වේ බඩු කිව්වේ ළමයෝ ගෙදරට වන බඩු උයන පිහින බඩු අනේ ඒවා පිළිමා ගන්න පුළුවන් ඔයා කතා කරන්නේ මාව පිටට දාලා එහෙම බෑ නංගි ප්‍රියංගද ලස්සනට සිනාසුනාය පිටට නෙමේ දාගෙන ඉන්නේ පපුවට ඒක සුනන්ද අයියා දන්නේ කෙල්ලේ වචන ටික ලස්සනට කීවාය යන්ද එනම් කීයට විතර දෙන්නේ පහට විතර මං ඇඳන් ඉන්නම් අර නංගිගේ පුතා ඉන්නේ ඉතින් ඒකට ලොකු වෙද්දි පාළු වෙයි සෙල්ලම් කරන්නවත් කෙනෙක් නැහනේ ප්‍රියංගද බිම බලාගෙන සිනාසුනාය නංගියේ ගේම පුතාට ඇය ලැජ්ජාවෙන් කීවාය කන්නේ නම් ප්‍රියංගද යන දැස සුනන්ද බලාගෙනම උන්නේය හෙට අනිද්දා පටන් ගන්න ජීවිතේ කොතරම් අහිංසකදයි සුනන්ද සිතුවේය මම් පැතුවෙත් එහෙම ජීවිතයක් තමා මටම හරියන කෙල්ලෙක් උන්නනේ සුනන්ද සිතුවේය ප්‍රියංගද එන අතරතුර සිතුවේ වාශාගෙනය තමාගේ සුනන්දගේ විවාහයගෙන තමාටත් වඩා සතුටින් ඉන්නේ කෙල්ලය ප්‍රියංගදාට දුක කෙල්ලගේ ජීවිතය ඉදිරියේ අනාගත විසඳුමක් නැති එකය ඒ අම්මයි පුතයි දෙන්නම සදාටම තනි වෙයිද ප්‍රියංගදා සිතුවාය දැන් අයියට සනීපයි මට ඕනනම් දැන්මම කතා කරන්න පුළුවන් ඒත් එහෙම කතා කළා කියලා විසඳුමක් එයිද ඒ ද්විමුත්‍ති දවසක ආයුතුමය ඔහුගේ ලේන් උපන් දරුවෙක් මේ ලෝකයේ ඇත පෙම්වතියන් අමතක කළ හැක ඒ තාත්තා කෙනෙක් වූ පසු දරුවෙක්ට ඒ අයිතිය දිය යුතුමය කතා කරලා කොහොම කියන්නද ඔයාගේ කෙල්ලයි පුතයි දෙන්නම ඔයා එනකම් බලන් ඉන්නවා කියලා ප්‍රියංගදා සිතුවාය ඒ දවසක විමුක්ති අයියා එයාගේ පුතාගෙන දැනගන්නම ඕන ඒත් මොරගඩ පවුලේ අයිතිය කවදාවත් පුංචි විමුක්තියට නොලැබෙන බව ප්‍රියංගදා දනි අයියට වෙන්නේ රහසින් ඇවිත් අම්මවයි පුතාවයි බලලා යන්න නැත්නම් මෙයා මේ ඔක්කොම දාලා එන්න ඕන අද නැතත් කවදාකෝ විමුක්තිය කරන බව ප්‍රියංගදා දනි ඒත් ඒ කවදාද ඒත් කෙල්ල දුක් විඳිය යුතුය කසාදෙන් පස්සේ මීට වඩා මේ ප්‍රශ්නෙට මැදිහත් වෙන්න ඕන එතකොට සුනන්ද අයියාත් ඉන්නවනේ මේ අසරණ ජීවිතේට ලැබුණ ලොකුම ශක්තිය ඔහුය කෙල්ලතරි ආස ඇති ලස්සන පවුල් ජීවිතයක් පටන් ගන්න ඒවට පැල් බැඳගෙන හීන දැකපු කෙල්ල ප්‍රියංගද එද්දි පුංචි කඩේකින් අයිස්ක්‍රීම් කප් තුනක් ගත්තාය මොනාද ප්‍රියා උඹ ආසම කෑමක් උඹ මතක් වෙලාමයි ගත්තේ එහෙනම් චොකලට් අයිස්ක්‍රීම් බෑගේ සීතල දැනි වාෂා කීවාය වර්ෂා සිනේබර ලෙස ප්‍රියංගදා දෙස බැලුවාය ඇයට සීහුවේ දවසක් කොළඹයද්දී තැනකින් ඔහු අරගෙන දුන් ලොකු චොකලට් අයිස්ක්‍රීම් කෝන් එකය දවසක් අයියා අරන් දුන්නා වේෆර්ස් කෝන් එකක දාපු ලොකු චොකලට් අයිස්ක්‍රීම් එකක් ඒක තනියම කාගන්න බැරි වුණා ප්‍රියා මොනවා දැක්කද ඇයට මතක් වෙන්නේ ඔහුය ආදරේ පුදුමාකාරය සුනන්ද අයියට දුන්නේ එද්දිනි ගත්තේ කෙල්ලේ කාලකමු සුනන්ද අයියා කිව්වා කෙල්ලේ
හවසට බඩු ටිකක් ගන්න යන් කියලා. බඩු කිව්වේ මේ ගෙදරට වෙන බඩු. මං එපා කිව්වම දුකෙන් වගේ කිව්වා මං පිටට දාලා ඔයා කතා කරන්න කියලා. ඇත්තනේ හවසට යනවා ඉතින්. මට මොනවාද අඩු කියලා කියපන් හොඳේ. හිතලා ගනින්. වර්ෂ හැරෙන්නට යද්දි ප්‍රියංවද ඇගේ අතකින් අල්ලා ගත්තාය. ඇයි ප්‍රියා? කොළඹ කෙල්ලේ මොනව වෙනවද දන්නේ. වර්ෂ දිග සුසුමක් හෙළුවාය. එයා ඇයි ප්‍රියා? ඒ ගැන එච්චරයි. දැන්මම යාව හිර කරන්න බෑ. වර්ෂ කතාව අවසන් කරමින් කීවාය. දවසක බලපං වෙනදේ. මොකද්ද කෙල්ලේ? හිතාගන්න බැරි වෙලාවක අයියා මේ දොරකඩ ඉඳි. මේ අපේ දොරකඩ ඉන්නවම තමා. ප්‍රියංගදාට මැවි පෙනුනි. මට මැවිලා පේනවා. මට ළඟදි හීනෙනුත් පෙනුනා. එහෙම එදාට කෙල්ලේ මං දන්නවා මට කතා කරගන්න බැරි වෙනවා. සීය නැති වෙයි. උඹට එහෙම වෙයි නම් තමා. ප්‍රියංගද ස්ථීරවම කීවාය. සාමාන්‍ය කෙල්ලෙකුගේ පපුවේ අසාමාන්‍ය ආදරයක් ඇති විට එහෙමය. එහෙනම් යාළුවනි, තව තවත් මේ වගේ ලස්සන කතා අරගෙන එන්න මට කරන උදව්වක් විදියට. මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කියලා කමෙන්ට් එකකුත් බහලින් දාන්න. ලයික් එකක් නම් අනිවාර්යෙන් දාන්න. අන්තිම වෙනකම් බලපු ඔයාලා හැමෝටම ස්තුතියි.